Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when ඔන්න අද සාදරයෙන් පිළිගන්නවා දිනම YouTube නාලිකාව සමග එක්වන සියලු දෙනාට. ඔන්න අද මම අරන් ආවා අලුත් අඩු කිලෝමීටර් සංඛ්‍යාවක් ධාවනය කරපු මෑත කාලේ ආපු සුපුරුපෙන් ජපාන් වාහන දෙකක් සම්බන්ධ විස්තර. අපි පළවෙනි වාහනේ ගත්තොත් මේක ඇවිල්ලා Suzuki Wagon R Stin Grey කියන මොඩල් එක. මේක තියෙන්නේ මාතලේ ප්‍රදේශයේ. මේක 2018 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. 2018 ම තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. පළමු අයිතිකරුසින් තමයි මේ ගුණන් දාලා තියෙන්නේ. මේක දැන්ට කිලෝමීටර් 28500ක් පමණයි ධාවනය කරලා තියෙන්නේ. නිවසක පාවිච්චි කරගෙන යන වාහනයක්, බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් වල තියෙන වාහනයක්. මේකේ ඔප්ෂන් ගැන සඳහන් කළොත් head up display තියෙනවා, auto brake තියෙනවා, pearl white තමයි exterior කලර් එක. ඊට අමතරව power steering, power mirror, air condition, power window, original carpet, DVD setup and reverse camera, multifunction steering wheel, original Dunlop tires, auto light and auto high beam, traction control, push start, retractable mirrors, 2 keys වගේ මෑත කාලේ ආපු සියලුම ඔප්ෂන් මේ වාහනේ සතුයි. ඊට අමතරව air bags එනවා, fog light තියෙනවා, center lock තියෙනවා, remote key තියෙනවා. සුපිරියටම තියෙන වාහනයක්. කඩෙන් ගත්තා වගේ තියෙන වාහනයක්. මොකද කිලෝමීටර් 28000යි ධාවනය කරලා තියෙන්නේ. ටයර්ස් පවා තාම බ්‍රෑන්ඩ් නිව් ටයර්ස් තියෙන්නේ. වාහනේ ගැන කතා කරන්න දෙයක් නැහැ. සුපිරිම වාහනයක්. මේකේ මුදල සඳහන් කරන්නේ 155ක් විදියට. මේකෙත් මම contact number එක දාන්නම් comment section එකේ. ඕගොල්ලන්ට වැඩි විස්තර කතා බහ කිරීමට. අපි ඊළඟ වාහනෙට මුණොත් එහෙම මේක ඇවිල්ලා Daihatsu Boon කියන hatchback type කාර් රථය. මේක තියෙන්නේ ගොඩිගමුව කියන ප්‍රදේශයේ. මේක 2017 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. 2020 තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. පළවෙනි අධිකාරිසින් තමයි මේ ගුණන් දාලා තියෙන්නේ. මේක දැන්ට කිලෝමීටර් 70000ක් පමණයි ධාවනය කරලා තියෙන්නේ. මේකෙත් ඔප්ෂන් ගැන සඳහන් කළොත් මේකත් full option වාහනයක්. power shutter, power mirror, blink mirror, reverse camera, ABS, airbag, center lock, fog light, ash color තමයි exterior color එක, black තමයි interior color එක. මේකෙත් ටයර්ස් ඔක්කොම අලුතෙන් දාලා තිනවා සහ වාහනේ alloy wheels වලට අප්ඩේට් කරලා තිනවා. ඊට අමතරව මේකේ මේ දක්වා කරලා තියෙන සියලුම සර්විස් රෙකෝඩ්, මේන්ටේන් රෙකෝඩ්, එමිෂන් ටෙස්ට් රිපෝට් වල ડોකියුමන්ට් ඔක්කොම ක්ලියර්ලි තියාගෙන යන වාහනයක්. නිවසක පාවිච්චි කරන වාහනයක්. මේකේ ගොඩක් වෙලාවට මල්ටි ෆන්ක්ෂනල් ස්ටියරින් වීල් කියන පහසුකම තියෙනවා. පුෂ් ස්ටාර්ට් කියන ඔප්ෂන් එකක් තියෙනවා. auto climate control AC system කියන පහසුකමක් තියෙනවා. මේකත් සුපිරියටම තියෙන වාහනයක්. ගන්න කෙනෙකුට වටිනවා. මේකේ මුදල සඳහන් කරන්නේ 154,50000ක් විදියට. මේකෙත් මම contact number එක දාන්නම් comment section එකේ. ඔයගොල්ලන්ට වැඩි විස්තර කතා බහ කිරීමට. ඉතින් ඔන්න වාහන දෙක තමයි මම දැන් ඔයගොල්ලන්ට අරන් ආවේ. brand new condition වචනේ පරිසමාර්ථයෙන් brand new condition වාහන දෙකක්. පළමු අයිතිකරුසින් තමයි මේ විකුණන්න දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලලා තව මිල ගණන් අඩු කරලා වාහන ගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, comment කරන්න, share කරන්න. දිගටම අපිත් එක්ක රැඳී සිටින්න, subscribe කරන්න, නාලිකාවට සහයෝගයක් දක්වන්න. හැමදිනාටම සුබ දවසක්. Thank you very much.